හා අදත් ඔයගොල්ලන්ව සාදරයෙන් පිළිගන්නවා කවි බ්‍රෝල්ගේ YouTube channel එකේ තවත් අලුත් වීඩියෝ එකකට. අද මම කරන්නේ ෆෝන් ට්‍රික්ස්. එහෙනම් ෆෝන් WhatsApp ට්‍රික්ස් ටික තමයි ගෙනල්ලා තියෙන්නේ. WhatsApp ට්‍රික්ස් ටිකක් ට්‍රික්ස් 6ක් මම ගෙනල්ලා තියෙනවා. මේ ඔයගොල්ලන්ට ගොඩක් වැදගත් වෙයි කියලා හිතනවා. ඒකින්ද වීඩියෝ එක ස්කිප් නොකර බලන්න. එහෙනම් අපි යමු වීඩියෝ එකට. හරි ඔයගොල්ලෝ මුලින්ම ඔයගොල්ලන්ගේ ෆෝන් එකේ WhatsApp app එක ඕපන් කරගන්න ඕනේ. එතන ඉන්ටර්ෆේස් එක ගන්න වෙනවා ඉතින්. හරි මුලින්ම අපි මුලින්ම මම දැන් කියලා දෙන්නේ කොහොමද මේ send button එක enter button send button එක ගන්න තියෙන්නේ. මෙන්න මෙතන ඔයගොල්ලන්ට බලන්න පුළුවන් මොකක්ද ටයිප් කරාට පස්සේ මෙන්න මෙතන තමයි send button එක තියෙන්නේ rocket එක හැඩයට. මම අද කියලා දෙන්නේ මෙන්න මේ enter button එක ගන්න වෙලා තියෙන්නේ. එතෙන්ට කොහොමද send button එක ගන්න කියලා. හරි එහෙනම් අපි දැන් ඒක කරමු. ඕගොල්ලෝ මුලින්ම ඕගොල්ලන්ගේ WhatsApp එකේ ඉන්ටර්ෆේස් එකට ගිහින් මෙතන ඩොට් තුනක් තියෙනවා උඩ ඒක ක්ලික් කරලා settings කියන එකට යන්න. ගිහිල්ලා ඕගොල්ලන්ට මෙතන බලා ගන්න පුළුවන් chats කියලා එකක් එන්න ඒකට යන්න ඕනේ. ගිහිල්ලා මෙතන chat settings කියලා තියෙනවා. එතන enter is send කියන ටික් එක on කරගන්න. එතකොට ඔයගොල්ලන්ට මේ විදියට enter button එක send button එක විදියට වෙනස් වෙනවා. මම ඔයාලට ඒක පොඩ්ඩක් වෙන්නන්න. දැන් end button එක වෙනස් වෙලා තියෙනවා. මම ඒක ක්ලික් කරපුවම මේක මේ විදිහට send වෙනවා. හරි. දැන් මම මේ මුලින්ම පළවෙනි ට්‍රික් එක තමයි ඒක. ඊට පස්සේ මම කියලා දෙන්න යන්නේ කොහොමද ඔයගොල්ලන්ගේ WhatsApp එක dark theme එකට දාගන්නේ කොහොමද කියලා. ඔයගොල්ලෝ WhatsApp app එක ඕපන් කරගන්න ඕනි. ඕපන් කරගෙන ඕගොල්ලන්ට දැන් ඔයාලට බලන්න පුළුවන් ලයිට් තීම් එක තියෙන්නේ. ඒක වෙනස් කරන්න ඔයගොල්ලන් ඩොට් තුන ක්ලික් කරලා settings වලට යන්න ඕනේ. ගියරස්න chats කියන එකට ගිහින් මෙතන display කියලා display කියන එකට theme එක dark කියන එක select කරලා ඕකේ කරන්න. එතකොට මේ විදිහට dark වෙනවා. ඊට පස්සේ ඔයාලට ඕන wallpaper එකක් add කර හැකි. මෙතන wallpaper diving කියන එකේ brightness එක වගේ නැත්නම් opacity එක වගේ මෙතන බලා ගන්න පුළුවන්. කොහොමද කැමති ගන්න දාගත්ත හැකි. මෙතන change කියන බටන් එක ක්ලික් කරාට පස්සේ ඔයාලට wallpaper වෙනස් කර හැකි. solid colors, bright, dark, my photos කියලා බලා ගන්න පුළුවන්. එතන ඔයාලට කැමති දාගත්ත හැකි. එතන ඔයාලට තියෙන dark කියන තැන ගිහින් මෙතන download කරන්න. නැත්නම් my photos වලින් ඒක තමන්ගේ කැමති ෆොටෝ එකක් දාගන්න. හරි එහෙනම් අපි යමු ඊළඟ ට්‍රික් එක. ඒක තමයි කොහොමද කෙනෙක් එවපු මැසේජ් එකක් එයාට එයා මැසේජ් එක එව්වට පස්සේ ඕගොල්ලන්ට ඒක බලන්න පුළුවන්. හැබැයි එයාට පේන්නේ අපි බැලුවා කියලා. ඒකට අපිට කියන්න පුළුවන් hide watching කියලා. හරි ඒක කරන විදිහ තමයි දැන් මම කියලා දෙන්න යන්නේ. ඒකටත් ඔයාලට තියෙන මුලින්ම WhatsApp එක ඕපන් කරගෙන මෙතන search icon අත්කාචකයක් එන්නක් තියෙනවා. එතන ක්ලික් කළා මේ විදිහට තැනක් එනවා. එතන ඔයගොල්ලන්ට බලන්න ඕනේ කෙනා සේව් කරලා තියෙන contact එක search කරන්න. search කරලා පස්සේ මේ විදිහට එනවා. මෙතන උඩින් ඒක මුළු නමම ගහන්න ඕනේ. ඊට පස්සේ අපිට පහළට ගියාට පස්සේ එවපු කෙනා එවපු මැසේජ් ටික බලා ගන්න පුළුවන්. එයා මොකද අලුතෙන් මැසේජ් එකක් එවුවා නම් අපිට ඒක බලන්න පුළුවන්. බැලුවට පස්සේ අපිට ඒක බලන්න පුළුවන්. හැබැයි එයාට පෙන්නන්නේ නැහැ අපි බැලුවා කියලා. ඕනනම් මේ විදිහට බලන්න ඕනේ කෙනාගෙන් සම්පූර්ණ නම ගහලා මේක බලන්න පුළුවන්. අපි එහෙනම් යමු ඊළඟ ට්‍රික් එකට. මේ පාර මම කියලා දෙන්නේ කොහොමද ඔයගොල්ලන්ගේ ෆෝන් එකට ඔටෝ සේව් වෙන්නේ නැති වෙන දාන්න. කියන්නේ ෆොටෝ ඔටෝ සේව් වෙන්නේ නැති වෙන දාන්න. මේක ගොඩක් වැදගත් වෙනවා. එච්චර ලොකු ස්ටෝරේජ් එකක් නැති ෆෝන් තියෙන අයට මේකේ ඔයගලන්ට තියෙන අලුතෙන් ෆොටෝ එකක් ආවොත් කාගෙන් හරි WhatsApp එකෙන් ඒක ඔටෝ සේව් වෙනවා. සමහර අය ඒක ඔටෝ සේව් වෙන්නේ නැහැ. ඒක ඔන් කරගන්න විදිය සහ ඒක ඕෆ් කරගන්න විදිය. ඕෆ් කරගත්තොත් ඔයගලන් ස්ටෝරේජ් එක වැඩි වෙන්නේ නැහැ. ඔන් කරගත්තොත් ස්ටෝරේජ් වැඩි වෙනවා. හැබැයි ඔටෝ සේව් වෙනවා. ඔයගලන්ට කැමති එක කර හැකි මම කොහොම හරි කියලා දෙන්නම්.
ඒකට ඔයගලන්ට ඩොට් තුන ක්ලික් කරන්න ඕනේ. සෙටින් යන්න ඕනේ. chats යන්න ඕනේ. ඒක මෙතන enter is send කියන එකට යටින් තියෙන media visibility කියන ටික් එක on කරගන්න. on කරගත්තොත් ඔයගලන්ට ඒව auto save වෙනවා. off කරගත්තොත් auto save වෙන්නේ නැහැ. හරි. අපි එහෙනම් යමු ඊළඟ ට්‍රික් එකට. දැන් කියලා දෙන්නේ කොහොමද ස්ටේටස් හයිඩ් කරන්න කියලා. තමන්ට ඕන කට විතර පෙන්වන්න දාන්නේ කොහොමද කියලා. ඒකටත් ඔයගොල්ලෝ WhatsApp open කරගන්න ඕනේ. open කරගෙන ස්ටේටස් section එකේ ඩොට් තුන ක්ලික් කරලා setting කියන එකට උඩින් දෙන ස්ටේටස් privacy එකට යන්න ඕනේ. ඊළඟ ඔයගොල්ලන්ගේ වැරලා තියෙන මෙතන තියෙන my contacts කියන එක. එතන ඔයගොල්ලන්ට යටින් තියෙන my contact expert only share with කියලා එකක්. ඔයගොල්ලන් තියෙන එතන my contacts කියන එකට යටින් තියෙන my contacts expert කියන ක්ලික් කරන්න. ක්ලික් කරාම මේ විදිහට තියෙන contacts ටික වෙන්නනවා. ඒ ටිකේ ඔයගලන්ට තියෙන්නේ ඔයගලන්ට හයිඩ් කරන්න ඕනි කට්ටියට හරියට මෙතන එකපාරක් ක්ලික් කරන එක. ක්ලික් කරලා පස්සේ ඒක ඒගොල්ලන්ගෙන් පෙන්වන්න නැතුව යනවා. ඒගොල්ලන්ට අපි දාන ස්ටේටස් පෙන්වන්න නැතුව යනවා. ඒක ඔයගලන්ට එහෙම පේන්නේ නැති වෙන්න දාලා තියෙනවා. හැබැයි ඒක අපිට පෙන්වන්න දාන්න ඕන නම් ආපහු ඒකට ක්ලික් කරන්න. එතකොට ඒකේ ස්ටේටස් ඒගොල්ලන්ට පෙන්වනවා. ඔයගලන්ට මේ විදිහට ඔයගොල්ලන් දාන ස්ටේටස් තමන්ට ඕනේ අයට විතරක් පෙන්වන්න හදන්න පුළුවන්. අපි එහෙනම් යමු ඊළඟ ට්‍රික් එකට. දැන් මම කියලා දෙන්නේ ට්‍රික් එක තමයි ඕගොල්ලන්ට දැන් ෆොටෝ එකක් එවදී එහෙම ෆොටෝ එකක් හරි මොකක් කරයක් WhatsApp ඉද්දී data ගොඩක් කැපෙනවා නැත්නම් ඒක අඩුවෙන් කැපෙනවා. ඒ කියන්නේ එච්චර quality දෙන්නේ නෙවෙයි ෆොටෝ එකේ මේවා දිය වෙන්නේ. ඒවා හදාන්නේ කොහොමද කියලා. ඒකට ඔයගලන්ට WhatsApp ගිහිල්ලා ඩොට් තුන ක්ලික් කරලා settings කියන එකට යන්න ඕනේ. ඊළඟ සිදන ඔයගලන්ට බලන්න පුළුවන් storage and data කියලා. එතන ඔයගලන්ට media auto download කියලා දෙන දේ when using mobile data when connected on Wi-Fi when roaming කියලා දිනවා. එතන ඔයගලන්ට දෙන media upload quality කියන එකේ photo upload quality කියන එක ක්ලික් කරලා එතන best quality දැම්මොත් ඔයගලන්ට සම්පූර්ණ best quality එකෙන් photo upload කරන්න පුළුවන්. auto කියන එක දැම්මොත් auto recommend කියන එක recommended කියන එක auto කියන එකට දැම්මොත් ඔයගලන්ට ඒක auto කියන upload වෙනවා medium quality එකට. data save කියන එක දැම්මොත් ඔයගලන්ගේ data save වෙනවා. කියන්නේ data ආරක්ෂා වෙන ගැන එච්චර data යන්නේ නැහැ. ඔයගලන්ට data save දැම්මයි කියන නැත්නම් best quality දැම්මයි කි මම ඔයගලන්ට recommend කරන්නේ auto. ඒක තමයි WhatsApp එකේ recommend කරලා තියෙන්නේ. ඔයගලන්ට තියෙන එක okay ක්ලික් කරන්න. ඊට පස්සේ ඉඳලා manage storage කියලා තියෙන. එතන storage එක බලාගත්ත හැකි කොච්චර use වෙලාද කියලා. එතන ඔයගලන්ට storage එක බලාගත්ත හැකි මෙතන. ඊට network usage එක බලා ගන්න පුළුවන්. බලන්න පුළුවන් ඔයගලන් කොච්චරක් network එක යන්නේ මොකටද කියලා. දැන් calls media Google Drive message status roaming කියලා තියෙනවා. ඒ හයෙන් මොකද ගොඩක් යන්නේ